සුබ දවසක් වේවා ප්‍රේක්ෂකයනි. මම කැෂියන් පෙරේරා. මගේ මේ YouTube channel එකේ නමත් කැෂියන් පෙරේරා. මම මේ YouTube channel එකෙන් කරන්නේ විශ්වවිද්‍යාල අධ්‍යාපනයේ සඳහා එන්ජිනියරිං විද්‍යාවෙන් අපි කරන විෂයන් වන engineering mathematics, solid mechanics, fluid mechanics, thermodynamics කියන subjects වලට මම lectures කරනවා මේකෙන්. lessons කරනවා. ඒකම මම video series එකක් කරගෙන යනවා the base of our knowledge කියලා. තවත් video series එකක් කරනවා සංගීතමය භාවනාව කියලා. මම තමයි මුලින්ම engineering වලට ලංකාවේ ප්‍රථම වතාවට YouTube channel එක පටන් ගත්තේ. මේ subjects වලට. එතන මේ the base of all knowledge කියන එකෙන් සහ සංගීත භාවනාවෙන් අපි කරන්නේ මිනිසාගේ අධ්‍යාත්මය වර්ධනය කරනවා. ඒ කියන්නේ අපි ඉගෙන ගත්තට මනස දියුණු වෙනවා වගේම මේකෙන් අපි අධ්‍යාත්ම දියුණු කරගත්තොත් විතරයි සම්පූර්ණ මනුෂ්‍යයෙක් වෙන්නේ. නැත්තම් රෝබෝ කෙනෙක් වගේ තමයි. එතන අද මම කරන්න යන්නේ the base of all knowledge කියන වීඩියෝ සීරීස් එකෙන් එක වීඩියෝ එකක්. තවත් වීඩියෝ එකක්. ඔයගොල්ලෝ දැනටමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එතකොට අපි අද කතා කරන්න යන්නේ ආගම් ભેදකින් තොර, ಜಾති ભેදකින් තොරව ඕනෑම මිනිහෙක්. මිනිස්සු හැමෝම එකයි. හැම මිනිහයාටම තියෙන එකම අවයව, එකම රුධිරය දුවන්නේ හැමෝගෙම ඇඟේ. ಜಾති ભેද, ආගම් ભેද ඇති කරගෙන මිනිස්සු තමයි ජීවත් වෙන්නේ. ඒවා කිසිම දෙයක් වැඩක් නැහැ. මොකද මේ සියලු මිනිහයා මවවදාලේ දෙවියන් වහන්සේ සර්ව පරාක්‍රම බලධාරී සර්ව බලධාරී දෙවියන් වහන්සේ තමයි මේ මිනිහයව සහ මේ ලෝකේ සහ විශ්වෙම මවවදාලේ. එතකොට උන්වහන්සේට හැමෝම එකයි. හැම මිනිහයාම එකයි. යා ආසියානුද, ආසියානු නොවනද, සිංහලද, දෙමළද, මුස්ලිම්ද නැත්තම් අපරිදිගද පෙරදිගද ඒ කිසි වැඩක් නැහැ. උන්වහන්සේට මිනිස්සු හැමෝම එකයි. හැබැයි මිනිස්යාගේ වැදගත් වෙන්නේ මිනිස්යාගේ දැනුගත්කම නෙමෙයි. දෙවියන් වහන්සේ ඉදිරියේ වැදගත් වෙන්නේ මිනිසාගේ අධ්‍යාත්මය. සල්ලි වලින් කොච්චර සල්ලි තිබුණත් පොහසත් වුණ තරක් නෑ අධ්‍යාත්මය පොහසත් වෙන්නේ නැතුව. ඒවට තමයි මේ ආගම් වලින් කියලා දෙන්නේ. ඕනෑම ආගමකින්. එය රෝමානු කතෝලික ආගම වෙන්න පුළුවන්, ක්‍රිස්තියානි ආගම වෙන්න පුළුවන්, නැත්නම් බුද්ධ ආගම වෙන්න පුළුවන්, මුස්ලිම් ආගම වෙන්න, ඉස්ලාම් ආගම ධර්මය වෙන්න පුළුවන්, ඉස්ලාම් ආගම වෙන්න පුළුවන්, නැත්නම් Hindu ධර්මයේ Hindu ආගම වෙන්න පුළුවන්. නැත්නම් වෙනත් ලෝකේ තියෙන සියලුම ඕනම ධර්මයක් ආගමක් වෙන්න පුළුවන්. ඒ සියලුම ධර්මයෙන් කියලා දෙන්නේ තමුන්ගේ මනස තැම්පත් කරගෙන අධ්‍යාත්මයට හැරෙන්න. තමුන්ගේ යට ගියාව, තමුන්ගේ ජීවිතය ගැන හැරිලා බලලා ඒක වෙනස් කරගන්න. එතකොට අපි විශේෂයෙන්ම අපේ ආගමේ මේ කාලෙදී අපි නොවැම්බර් මාසයේදී මලාව් අය සිහි කරනවා. විද්‍යාවෙන් තාම හොයාගන්න බැරි මැරෙන්නේ නැති වෙන ක්‍රමයක් විතරයි. බුද්ධ ආගමානුකූලව කර්මය පළ දුන්නකොට ඒ මිනිහා මැරෙනවා. ඒ වගේම අපේ ධර්මයේ තුල දෙවියන් වහන්සේ ඕන වෙනකොට කතා කරනකොට ඒ ලෝකෙට එන්න කියලා කතා කරනකොට දැන් ඉවරයි කාලේ ජීවිත වෙලා ඇති දැන් එහාට එන්න කියලා කියනකොට කාටවත් ඊට වඩා තත්පරයක්වත් ජීවත් වෙන්න බෑ. දෙවියන් වහන්සේගේ කාල පොරලෝසු අනුව. ඒකලා අපි එහාට යන්නේ. ඒ ලෝකෙට යන්න ඕනේ. අනේ ඉන්න බෑ. තව ටිකක් තියෙනවා. තව ටිකක් තියෙනවා. අනේ මම පොඩ්ඩක් ඉන්න. මම අර වැඩේ කරලා ඉන්නේ මේ වැඩේ කරලා ඉන්නේ. ඒ කිසි දෙයක් කරන්න වෙන්නේ නැහැ. එක කතාවකුත් තියෙනවා. එක මිනිහෙක් ධනෙ රැස් කරාලු ජීවත් වෙනකොට කිසිම දෙයක් වේදම් නොකර තණ්හාවට, ලෝභකමට ඔක්කොම රැස් කරලා ජීවත් වුණේ නැහැ. හරියට. ලද දෙයින් සතුටුුනේ නැහැ. ඒක රැස් කරලා බැංකුවල සේප්පු කඩාගෙන තරමට රැස් කරලා හෙට මම ඉඳලා සැප විඳිනවා කියලා කියනකොට අද රෑ දෙවියන් වහන්සේ කතා කරාලු. දැන් ඇති ජීවත් වුණා වරෙන් ඉපැත්තේ. හරියට ජීවිතය කියලා කියන්නේ අපි යම් කිසි දෙයක් ඉගෙන ඉවරලා ටෙස්ට් එකක් දෙනවා වගේ තමයි අන්තිම එක්සෑම් එක වගේ තමයි මරණය කියලා කියන්නේ.
ඒ අන්තිම එක්සෑම් එකේදී එයා පාස් වෙන්නේ ඒ මරණ මොහොතේදී යා දෙවියන් වහන්සේගේ මුණ දකින්න ඕනේ. මොන ආගමේ වුණත් යා දෙවියන් වහන්සේගේ මුණ දකින්න යා සුදුසුකම් ලැබලා තියෙන්න ඕනේ, සපුරලා තියෙන්න ඕනේ. ඒ ප්‍රීරික්විසයිට්ස් සපුරලා තියෙන්න ඕනේ. ඒ මූලික අවශ්‍යතා සපුරලා තියෙන්න ඕනේ. එහෙම නොවුනොත් යාට දකින්න බැරි වෙනොත් භයානක තත්ත්වයකට දා වෙනවා. ඒක ඒ වෙලාවේදී කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. සුදු ජෙසේවාස් මුනිතුමා කියලා තියෙනවා මේ ලෝකේ ඉන්නකොට කරන්න බැරි වෙච්ච දෙයක් මරණ මොහොතේදී කවදාවත් කරන්න වෙන්නේ නැහැ කියලා. ඒ කතාව සත්‍ය වෙයි. මොකද හේතුව මේ ලෝකේ ඉන්නකොට සිත ශක්තිමත්ව තිබුණා, ශරීරය ශක්තිමත්ව තිබුණා. ඒ අවස්ථාවේ කරන්න බැරි දෙයක්, ඒ අවස්ථාවේ කරන්න හිතුව නැති දෙයක් මරණ මොහොතේදී කොහොමද කරන්න බැරි? මොකද සිතත් දුර්වලයි, ගතත් දුර්වලයි වෙලා. මොකද ඒ වෙලාවට ලෝක දෙකක් අතර මනුස්සයා අතරමං වෙන වෙලාව. දැම්ම විතර හිතන්න ඕනේ. තමුගේ මරණ මොහොත දැම්ම ඉඳලා හිතන්න ඕනේ. මලාව වය සිහි කිරීම කියලා කියන විශේෂයෙන්ම අපි ජීවත් වෙන්න ඕනේ මම දැන් මැරෙයිද හෙට මැරෙයිද කියලා හිතන් තමයි ජීවත් වෙන්නේ. බය නෙමෙයි. මැරෙයි කියලා බය නෙමෙයි. මරණය සිහි කරමින් ජීවත් වුණොත් විතරයි මිනිහේ හරි ජීවිතය ගත කරන්නේ. කවදාද මිනිහා මැරෙනවා. ආදී අනන්ත කාලේ ජීවත් වෙන මිනිස්සෙක් කවදාවත් මේ ලෝකේ නැහැ. ජීවත් වෙන්නෙත් නැහැ, මින්නෙත් නැහැ. ආදී අනන්ත කාලේ ජීවත් වෙන්න පුළුවන් එකම එක්කෙනා තමයි ਸਰබලධාරී දෙවියන් වහන්සේ. සහ ਸਰබලධාරී දෙවියන් වහන්සේගේ ස්වර්ග රාජ්‍යයට ගියේ සෙනඟ. ඒගොල්ලෝ අනන්ත කාලේ ජීවත් වෙනවා. ඒ වගේම අපායට ගිය කට්ටියත් අනන්ත කාලේ ජීවත් වෙනවා. එහි හොඳට සැප විඳින්න. නර සැප විඳින්න හොඳට අපායේ ජීවත් වෙනවා. නර සැප විඳින්න කැමති කට්ටිය මෙහෙදිත් නර සැප විඳිනවා. සන්තෝෂ වෙනවා. ඒ නර සැප මෙහි දුකක් ඇති නෙමෙයි සැපක් ඇති මෙහි විඳිනවා. ඒකේ දුක පැත්ත එහාට ගියන් පස්සේ විඳ ගන්න පුළුවන්. ඒ නිසා අපි බොහොම කල්පනාවෙන් ජීවත් වෙන්න ඕනේ. ජීවත් වෙනකොට හිතන්න ඕනේ හැමතිස්සෙම දුක් විඳින මිනිසා ගැන හිතන්න ඕනේ. තමුගේ සුව ශක්තියෙන් දැනට තමුන් අනිත්‍යයට ඇඟිලි දික් කරලා තමුන්ට එක එක දේවල් තමුන් කරයි. තමුන් හිතන්න ඕනේ ඒ ඇඟිල්ලම ඊට වැඩි ලොකු ඇඟිල්ලක් කරලා දෙවෙනාංශ දික් කරනවා තමුන්ගේ දෙසට. එතකොට තමුන්ට ඒ උසාවියේදී දෙවෙනාංශෙත් එක්ක කතා කරන්න කවුරුත් නැහැ. අපේ උසාවියේදී කතා කරන්න ලෝය මහතුරු ඉන්නවා. සල්ලි වේදම් කරාම මේ ලෝය මහතුරු අපිට ඕන තරම් අපිව බේර ගන්න වැඩ කරනවා. නීති අනුකූලව. ඔය දෙවෙනාංශ උසාවියේදී කතා කරන්න කවුරුත් නැහැ. කතා කරන්නේ තමුන් විතරයි. තමුන් විතරයි තමුන්ගේ හෘද සාක්ෂිය කතා කරන්නේ. හෘද සාක්ෂිය බොරු කියන්නේ නැහැ. ඕන මිනිහෙක්ගේ හෘද සාක්ෂිය බොරු කරන්නේ නැහැ. දෙවෙනාංශ ඉස්සරහ අපිට ආපු ගමන් ඇත්ත පටගාලා කියවෙනවා. ඕනි වැඩිකාරයෙක්. භයානක වැඩිකාරයෙක් මිනිමරුවෙක් අපරාධකාරයෙක්. මහා මිනිසු අනන්ත ගාන මරපු මිනිහෙක් වුණත් මොන જાතියක මොන රෑන්ක් එකක හිටිය මිනිහෙක් වුණත් දෙවෙනාංශ ඉස්සරහ අපිට ගියන් පස්සේ ඒ හෘද සාක්ෂිය. මොකද දෙවෙනාංශයේ මිනිසා මවලා තින්නේ දෙවෙනාංශයේ යම්සි කොටසක් ඇතුලේ තියලා හෘද සාක්ෂිය ඇතුලේ තියලා. ඒ හෘද සාක්ෂිය දෙවෙනාංශ ගන්නවා එළියට. අරගෙන ඒ වෙලාවේදී කතා කරනවා. මරණ මොහොතේ. ඒ මරණ මොහොතේදී කතා කරනකොට තමුන් අකමැති දේවල් තමයි ඔක්කොම කියවෙනවා නම් මතක තියාගන්න. තමුන්ම තීරණය කරනවා යනවා තැන මොකද්ද? යන්නේ මම අපායට තමයි ආයේ ස්වර්ගයට පැත්තට යාමක් නැහැ කියලා තමුන්ම තීරණය කරනවා. ඒක දෙවෙනාංශ කියන්නේ නැහැ. නඩු කරුණාංශ කියනවා වගේ මේ දැන් යන්නේ නරකාදියට මේ හිරගෙදරට කියලා කියනවා වගේ එල්ලුම් ගහට කියනවා වගේ දෙවෙනාංශ කියන්නේ නැහැ තෝ යන නරකාදී කියලා. දෙවෙනාංශේ බලාගෙන ඉන්නවා මෙයා යනවා. බලන් ඉන්නේ. බලෙන් යන්නේ. ඇදගෙන යන්නේ. ඒ ඇදගෙන යන්නේ ඉන්නව වෙනම හමුදාවක්. ඒ හමුදාව දැක්කම හරි බයයි. දැන් පේන්නේ නැහැ හමුදාව. පොඩ්ඩක් භාවනාව කරොත් බලන්න පුළුවන් මේ හමුදාවේ නායකයෙක්ගේ තත්ත්වය කොහොමද කියලා. ඔය අපේ වෙස්මුණු වල ඉන්න යකා නෙමෙයි. ඒ යකා ඒ වෙලාවට ඉන්න යකා. පොඩ්ඩක් බලා ගන්න පුළුවන්. මේ යක්කු හුරුතල් යක්කු. නැටුම් වලට හදාගත්තු හුරුතල් යක්කු ඔය. හුරුතල් වෙන හදාගත්තු යක්කු. ඔය යක්කු හදාගෙන තමයි ඔය යක්කුගේ හැටි දාන දැන් තමයි අපෝ යකටත් බය වෙනද අපි කියලා සෝහනේ මලකේවල් හදනවද කියලා යන්නේ අන්තිමට. සෝහනේ නෙමෙයි එහාට ගියන් පස්සේ භයානක තත්ත්වයක් උදාහරණ. මම කියන්නේ මේ ලංකාවේ මිනිස්සුන්ට. පිටරට මිනිස්සුන්ට වැඩක් නෑ. මම පිටරට මිනිස්සුන්ගේ ජාතිය කොට ගන්නෑ. මම කතා කරන අපේ ජාතිය කොට ගන්නයි. ඒක නිසා මම මේ කතා කරන අපේ මිනිස්සුන්ට. ඔය මිනිස්සුන්ටත් ඒක එකයි. එතකොට අපි මලාව ගැන සිහි කරනකොට මලාව ගියයින් පස්සේ ආයේ කිසිද තමුන්ට ඕන විදිහට වැඩ කරන්න බෑ. අපි දන්නවා අපේ ආගමේ තියෙන සමෝස ධර්මලාභය කියලා. සමෝස ධර්මලාභය කියලා කියන්නේ අපි ඔක්කොම සුද්ධවන්තයෝ යක්ෂ නරකාදී ගියේ ඇර. මේ ලෝකේ ජීවත් වෙන අය ස්වර්ග රාජ්‍යයේ සිටින සුද්ධවන්තයෝ සහ සුද්ධික ගිනිස්ථානයේ ඉන්න අය. මේ ඔක්කොම දෙවියන්වහන්සේට අයිති අය. අපි නම් තාම දෙවියන්වහන්සේට අයිති වුණාට භාගයක් යන්න පුළුවන් නරකාදීට තියාගෙන ඉන්නාද? අඩිය තියාගෙන ඉන්නේ
නමුත් ශුද්ධිකගෙන ස්ථානයේ ඉන්න අයට ස්වර්ග රාජ්‍යයට කවදා හරි යනවා කියලා 100%ක්ම ඒගොල්ලන් ෂුවරන්ස් එකක් තියෙනවා. එතකොට ශුද්ධිකගෙන ස්ථානයේ ගියන්ට ඒගොල්ලන්ට තනියම කුසල කරගන්න බෑ. පින් කරගන්න බෑ. ස්වර්ග රාජ්‍යයේ ගියන්ට පින් කුසල අවශ්‍යතාවයක් නැහැ. ඒගොල්ලෝ ආයේ මේ ලෝකෙට එන්නෙත් නැහැ. ඒගොල්ලෝ අනන්ත කාලයක් ගියාම එහි ලෝකෙම ජීවත් වෙනවා. ආයේ මේ ලෝකෙට ස්වර්ග රාජ්‍යය නැත්නම් දිව්‍ය ලෝකෙ කියලා මේ ලෝකෙට එනවා වගේ ඒ ලෝකෙ මෙහාට එන්නේ නැහැ. ඒගොල්ලෝ ඒ ලෝකෙමයි ජීවත් වෙන්නේ. දෙවියන් වහන්සේ සමග සූර සම්පත් විඳින්න සිටිනවා. සූර සම්පත් සප්ප සම්පත් විඳින්න සිටිනවා. එතකොට මේ ලෝක ජීවත් වන අය දෙවියන් වහන්සේ තුළ සූර සම්පත් සප්ප සම්පත් විඳිනා නෙමෙයි. යකා තුළ සූර සප්ප සම්පත් විඳින්න සිටියොත් යක්ෂයා තුළ තමයි අන්තිමට අපා සප්ප සම්පත් විඳින්න වෙන්නේ. දෙවියන් වහන්සේ දකින්නවත් හම්බ වෙන්නේ නැහැ. මතක තියාගන්න ස්වර්ග රාජ්‍යයට කවදාවත් යන්න හම්බ වෙන්නේ නැහැ දෙවියන් වහන්සේව දන්නේ නැති කෙනෙකුට. එතකොට අපි හිතන්න පුළුවන් රෝමානු කතෝලික ආගමේ නොවන සහ ක්‍රිස්තියානි නොවන අයට ස්වර්ග රාජ්‍යයට යන්න බෑ කියලා. නමුත් ඒගොල්ලන්ට chance එකක් ලැබෙනවා. ඒගොල්ලන්ගේ හොඳ ජීවිතයක් ගත කරොත් සමහර වෙලාවට මරණ වෙලාවට දෙවියන් වහන්සේ පෙනී සිටියොත් ඒගොල්ලෝ දෙවියන් වහන්සේව ඒ වෙලාවේදී අදාහගත්තොත් දෙවියන් වහන්සේ ළඟට යන්න පුළුවන්. එහෙම නැතුනොත් ඒගොල්ලන්ට යන්න හම්බ වෙන්නේ නැහැ. හොඳට ජීවත් වුණත් කොච්චර හොඳට ජීවත් වුණයි කිව්වත් ඒගොල්ලෝ ස්වර්ග රාජ්‍යයේ උරුම වෙන්නේ නැහැ හැමෝටම. නමුත් මේ ක්‍රිස්තියානි සහ කතෝලික අයන්ට ඒ වාසනාව තියෙනවා. හොඳට ජීවත් වුණොත් ඒ කියන්නේ සුද්ධ අන්තරිමුතුමා සුද්ධ සෙබස්තියා මුතුමා වගේ සුද්ධාන්තයේ ගණනාවක ඒ ස්වර්ග රාජ්‍ය සිටින්නේ. අපි දන්නේ අපේ අම්මා තාත්තා ස්වර්ග රාජ්‍යට ගිහිල්ලා ඇති. අපි දන්නේ නැහැ. ඒක අපි ගිහිල්ලා පල්ලියේ ප්‍රකාශ කරේ නැහැ අපි සුද්ධ අපේ අම්මා තාත්තා සුද්ධාන්තයෝ කියලා. අපේ අම්මා තාත්තා සුද්ධාන්ත ජීවිතය ගත කරපු අය තමයි. බොහොම සුද්ධාන්ත ජීවිතය. මේ ලෝකෙ නෙමෙයි ඒගොල්ලෝ ජීවත් වෙන්නේ. මේ ලෝකේ සියලුම දේවල් අතහැර දාලා ඒ ලෝකේ බලන් ජීවත් වෙච්ච කට්ටිය තමයි. අපේ තාත්තා මැරෙනකොට පිටි hina වෙලිය මැරෙනකොට. මොකද එයා හැමතිස්සෙම මොකක් හරි කරදරයක් වෙන ගියා ජේසුනි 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 කියලා කියන්නේ. එයා කවදාකවත් උඹ කියලාවත් වචනයක් කිව්වේ නැති මිනිහෙක් අපේ තාත්තා. දැන් මම නම් උඹ නෙමෙයි කියන්න පුළුවන් ජාති සමහර භාෂාවල් කියලා දෙනවා. ආයේ දෙරොක් වෙල්ල පොළ පෙන්න දුවන්නේ. සමහර කයින්ට. ඒ වචන කියන උනාරප කියන්නේ නැහැ මම. අපේ තාත්තනේ හිමත් වචනයක් කියපු කෙනෙක් නෙමෙයි. මෙයා කිව්වේ ජේසුස් ස්වාමීන් වහන්සේ ලබන කටෙන් සුද්ධ දිව්‍ය සම්පාදයේ ලබන කටෙන් මට ඒ වගේ වචන කියන්න බෑ. ඒ තරම් හොඳට ජීවත් වෙච්ච මිනිහෙක් අපේ තාත්තා. මම නම් හිතන්නේ යා අනිවාර්යයෙන්ම ස්වර්ග රාජ්‍යයට. දීපල තුනක අයිතිකාරක කියලා හිටපු මිනිහෙක් අන්තිමට බොහෝම අසරණ තත්ත්වයටපත් වුණා. හැමෝම එපා කරන තත්ත්වයටපත් වුණා යා. නමුත් අන්තිමට දෙවියන් වහන්සේට යා දෙවියන් වහන්සේගේ මූණ දකින්න නැති අන්තිම අවස්ථාවේ. මොකද අපේ පල්ලියේ පියතුමා කෝය වල්නකොට අනේ මේ මිනිස්සයා තමයි මම දැක්කේ පල්ලියේදී පල්ලියට සහභාගී වෙන දිව්‍ය පූජාවට සහභාගී වෙන මෙහෙම දිව්‍ය පූජාවට සහභාගී වෙන බොහොම සුද්ධවන්ත ලෙස. අද මම හිතන්නේ සමහර පාදස්ලාවත් මෙහෙම වඳින්නේ නැහැ සමහරව. දැන් අනිත් පේන්නේ වැඳුම් හිටියේ නෑ පරිසිරු වගේ පේන්නේ අද්දක උස්සගෙන යාඥා කරේ නැහැ. අපේ තාත්තා. අපේ තාත්තගේ වර්ණාව කියලා තාත්තව සුද්ධවන්ත කරන හදනව නෙමෙයි. අනිමිස්සුත් ඒ වගේ වෙන්න ඕනේ කියන එකයි මම කියන්නේ. තාත්තට නැතුව තියෙන අවස්ථාවේ තාත්තා අනිත් අයට දුන්නේ. තියෙන අවස්ථාවේදී නෙමෙයි. එයාගේ අතේ සමහර රුපියල් දෙකක් තිබුණේ. ඒ රුපියල් දෙක යට තිබුණ කන්න ඒ රුපියල් දෙකක් දුන්නා හිඟන්නේකට. කාලය දවසක් බඩගිනි හිටියා. අන්න ඒකයි නියම දන් දීම කියලා කියන්නේ. නියම කුසල් කිරීම කියන්නේ. tamunට ඇති වෙන සල්ලි කෝටියක් හම්බ වෙනවනම් ඒකෙන් ලක්ෂයක් දුන්නත් වැඩක් නැහැ කෝටියක් දුන්නත් වැඩක් නැහැ. මොකද සමුට සල්ලි තියෙනවා. ඒක පිනක් හැටි සලකන්න බෑ. ඒක මගේ බුද්ධ ආගම හොඳට කියලා දෙනවා ඇති ඒක කොහොමද කරන්න කියලා. නමුත් අපි මේ මලුන්ට මේ කාලෙදී කුසල් කරන්න ඕනේ. මොකද මැරිච් අය අසරණ වෙනවා. ශුද්ධ කිනිසාන්ට ගියන් පස්සේ ඒගොල්ලන්ට කිසියක් කරගන්න බෑ. අපෙන් කුසල් නැත්තම් පින් ලැබුණොත් තමයි ඒගොල්ලන් ආත්මය ගලවා ගන්න පුළුවන්. ඒගොල්ලෝ අසරණ කරලා තියෙන්නේ දෙවිනාසේ. නරකාදී තියෙන ගින්දර මේ ලෝකේ තියෙනවා කියලා කියන්නේ ශුද්ධ කිනිසානේ. එතකොට අපි පවු නොකර පුළුවන් තරම් මේ ජීවත් වෙන කාලෙදී පවු නොකර ජීවත් වෙන්න පුළුවන්. පවට නැමුණු අප වෙත මෙත් පෑ. පෙම් කරුණාබර පියාණෙනි. මේ පඳුරු පිළිගෙන අමිල පඳුරු ඔබ පුතු හා අප වෙත වඩිනු මැන. ආදරයෙන් අප හා එක් වීලා කරුණා ගුණ ඔබ පසසලා ගැති අප පව් ගැන දුක් වීලා පඳුරු පුදුම් අපි සැලසී. අප ආදර මව්බිම උදෙසා
එහි වසනා සෑම ධන උදෙසා පාලන කරන අය උදෙසා යදිමු ආසිරි මේ සෑම උදෙසා. කෙම් කරන්න එකිනෙකාට සුහද සොයුරු ප්‍රේමයෙන් දිවි ගෙවන්න එකමුතු වී සමිඳුන් තුළ සාමයෙන් ඔබට වඩා අනුන් උතුම් කොට නිරතුරු සලකන්න උඩඟු නොවී අසල්වැසියනට බුහුමන් දක්වන්න අලස නොවී සිතට දිරිය ගෙන කටයුතු සපුරන්න සමිඳුන් කෙරෙහි බැතිය පෙරටු කොට සේවය සලසන්න. දැන් මේකෙදි කියන්නේ ජේසුස් ස්වාමීන් වහන්සේ උන්වහන්සේ කිව්වේ අසල්වැසියට ප්‍රේම කරන්න.
අසල්වැසියට ප්‍රේම කරන්න කියලා කියන්නේ අපි අසල්වැසියට මෛත්‍රිය කරන්න ඕනේ. බහැපත්කම, නිහතමානීකම තියෙනවා. මම කවුරු වුණත් අසල්වැසියාව ඉහළින් සලකන්න ඕනේ. දැන් එක උපමාවක් උන්වහන්සේ කියලා තිනවා. ඒ අපි හිතමු මොකක් හරි සමාගමක නායකයෙක් වගේ නැත්නම් බිස්නස් කාර්යයක් කරන කෙනෙක් නැත්නම් රජයේ ඇමති කෙනෙක් වගේ අන්න ඒ වගේ නැත්නම් රජයේ හිතමු ලොක්ෙක් වගේ. එයා යටතේ සේවය කරන ඇමති කෙනෙක් වගේ. ඒ වගේ කෙනෙකුට ඒ මම හිතන්නේ තමයි බිස්නස් සමාගමක කියන. ඒ බිස්නස් සමාගමේ දෙවෙනියා වගේ තුන්වෙනියා වගේ ඉන්න කෙනා අර ලොක්කට ණය වෙලා. ඒකම ණය වෙලා යාගේ සීලුම දේවල් මෙයා කියලා තිනවා ණය ගෙවන්න කියලා. ලොක්ක කියලා තිනා මෙයාට ණය ගෙවන්න කියලා. ණය ගෙවන්න කිව්වම කියලා තිනා අනේ ස්වාමිනී මට ණය ගෙවන්න බෑ. මගේ සල්ලි අතේ සතයක්වත් නැහැ. මං හරි අසරණ තත්ත්වයට පත් වෙලා තියෙන්නේ. මට අනේ අනුකම්පා කරන්න කරුණා කරන්න. එහෙම කියවිලාදී ඒකේ මම ලොක්ක අන්තිමේදී තීරණය කරලා තිනවා. නැත්තම් සම්පූර්ණයෙන්ම දීපල රාජසන්තක කරනවා. ඒ මනුස්සයන අයිති වෙනවා. එහෙනම් මම නුඹේ සියලුම ණය බරින් නුඹව නිදහස් කරනවා කියලා. සියලුම දේවල් නැවත නුඹට අයිති වෙනවා කියලා. ඒ කියන්නේ නුඹේ සියලු පව් මට විරුද්ධව කළපු සියලු පව් මම නුඹ කමා කරනවා කියලා. තමයි ඒ කියන්නේ. ඒක තමයි කියන්නේ. මේක ඒ කොමාවෙන් තේරුම් කරන්නේ ඒකයි. මේ මිනිහා සතුටින් ගෙදර ගියා. ගෙදර මෙයාගේ යටතේ වැඩ කරන සේවකයන්ට එක මිනිහෙක් අල්ලගෙන ආවා මෙයා ළඟට. අනිත් සේවකයා මෙන්න මෙයා ඔබට ණයයි මෙච්චර ගාණක් මොනවද කරන්න කියලා. ඒතර මෙයා කිව්වා ඒ මිනිහට මෙයා කිව්වා නුඹගේ සියලුම දේවල් මට අයිති වෙනවා මට සන්තක වෙනවා නුඹට ගෙවන්න බෑ ගෙවන්න පුළුවන්ද කියලා ගෙවන්න බෑ කිව්වනේ ස්වාමීන් වහන්සේ කරුණා කරන්න මට ගෙවන්න බෑ මට මං අහිංසකයි මට සතයක්වත් නෑ අතේ කියලා. ඉතින් මම කිව්වා නෑ නෑ ඔක්කොම මට අයිති වෙනවා අනේ ස්වාමීන් කරුණා කරන්න බෑ නෑ කරුණා කරන්නේ නෑ ඔබ කරපු වැරදි වලට මට සමාව දෙන්න බෑ මම ඔබගේ සියලුම දේවල් ගෙදර තියෙන සියලුම දේවල් ඔබගේ ගෑණි පවා අයිති කරගන්නවා ඔක්කොම අයිති කරගන්නවා පවුලත් අයිති කරගන්නවා පවුල සබුයි ඉන්නේ එහෙමනේ අපි අයියලා ටික අයියකම් පාන්න යනවා අයියලා අක්කලා නෙමෙයි අයියලා මක්කලා අයියලා තමයි වැඩි කරන අක්කලා නෙමෙයි ගෑනු අය සාමාන්‍ය ඉස්සරහට යන්නේ නෙමෙයි ඔය අයියලා තමයි කියලා මේ මිනිහා අරක අයිති කරන් තමයි අර අනිසේවකේ ටික ගිහිල්ලා කිව්වා කෙලින්ම මේ අර රජතුමා අර ලොක්කට මුල් ලොක්කට ගිහිල්ලා කිව්වා මේ මෙයා මෙහෙම දෙයක් කරා කියලා. ආ එහෙමද? උඹට මම උඹගේ සියලුම පව් කමා කරා. උඹගේ සියලුම පව් කමා කරේ උඹගේ තියෙන හොඳ කමට නෙමෙයි දැහැමි කමට නෙමෙයි. මම උඹගේ තියෙන දුර්වලකමට උඹ කළ පව්කාරකම් වැඩි නිසා මම උඹට සමාව දුන්නේ. නමුත් මගේ තියෙන කරුණාවන්තකමට මම උඹට සමාව දුන්නා. උඹත් උඹගේ මෙහෙකරුවට සමාව දෙන්න තිබුණානේ. මේ වගේම. නමුත් උඹ ඒක කරේ නැහැ. ඒක නිසා මම උඹට සමාව දෙන්නේ නැහැ. මම උඹ සමාව අහෝසි කරනවා. අහෝසි කළා උඹගේ සියලුම දේවල් ප්‍රාර්ථනා කරනවා. ඒක දාන්න ඔකව හිරේ කියලා කිව්වා. දාලා ඒ ප්‍රාර්ථනා කරනවා. ඒ කියන්නේ අපි ආගමේ කියනවා මම කරපු පව් අපි කවුරු හරි කරපු පව් දෙවිනාංශිට අපිට සමාව වෙන්න කියලා ඉල්ලුවට වැඩක් නැහැ. මට විරුද්ධව මිනිස්සු වැඩ කරලා තියෙනවා නම් ඒ මිනිසුන්ට මම සමාව දෙන්නේ නැත්තම් ඒ මිනිසුන්ට දෙවිනාංශේ මගේ පව් සමාව දෙන්නේ නැහැ. ඒක කියලා. ඒතර අපි ඒක මතක තියාගන්න. අපි මේ වගේ අපි අනුන්ගේ ඇහි රොඩ පෙන්වන්න ඉස්සරින් තමුන්ගේ ඇහි පරාලය ගැන අපි බලන්න ඕනෝද? තමුන්ගේ ඇහි පරාලයක් තියෙනවා. ඇහි ලොකු පරාලයක් තියෙනවා පේන්නේ නැහැ. ඒක තමුන්ට පේන්නේ නැහැ. ඒක පේන්නේ අනිත් අයන්ට. ඒතර මේ පරාලේ පේන්නේ නැත්නම් අනිත් අයන්ගේ ඇහි තියෙන පොඩි රොඩක් පෙන්වන්නේ නැහැ. කොහොමද තමුන්ගේ වැරදි තමුන්ට පේන්නේ නැහැ. කොහොමද පේන්නේ නිකන් හිතුවත් පේන්නේ නැහැ. භාවනා කරොත්ම තමුන්ගේ වැරදි පේන්නේ. ඒක පේන්නේ පිටු මිනිස්සුන්ට තමයි. තමුන් මේ වැරදි කවුරුහරි කිව්වම අද දෙයල කොහොම වාගේ මේ වැරදක් තියෙනවා කියලා කිව්වම ඒකට උඩුම් කමෙන් ඔළුව පුම්බල කෑ ගහලා ගමහරා කෑ ගහලා දුවලා මේ රෙදි කරට අරගෙන දුවලා ගිහිල්ලා කෑ ගහලා ගිහලා හරියන්නේ නැහැ. තමුන්ගේ වැරදක් තියෙනවද කියලා තමුන් බලන්න ඕනේ. තමුන්ට තමයි වැරදක් නැතුව වෙන්න පුළුවන් ඒ වගේ කියන්නේ මොකක් හරි වැරදක් ඇතුලේ හැංගිලා ඇති. තමුන්ට වැරදක් නැතුව වුණා චෝදනා කරත් තමුන් ඒක මේ මනුස්සයට නිහතමානීව පහදලා දෙන්න පුළුවන්කම ඇති වෙන්න ඕනේ. කවුරුහරි තමුන්ට නිර්දෝෂීව
චෝදනා නගනවා නම් තමුන් ඒකට විරුද්ධව ක්‍රියා කරන්නේ නැත්තම් ඒකට දෙවියන් වහන්සේ ක්‍රියා කරනවා කොට ගන්න. ඒකට දෙවියන් වහන්සේ ක්‍රියා කරනවා. දෙවියන් වහන්සේ ක්‍රියාකාරීත්වය වළක්වන්නේ මේ ලෝකේ జగතේ නෙමෙයි ඒ ලෝකේ జగතු නෑ කවුරුත්. මේ ලෝකේ జగතු කවුරුත් නෑ හොයාගන්න. ඔක්කොම මස් වලින් හැදිච්ච කට්ටිය ඉන්නේ. නැත්තම් මේ වාතයෙන් හැදිච්ච කට්ටිය නෙමෙයි. වාතය කියන්නේ පදාර්ථයක්නේ. ශක්තියෙන් හැදිච්ච කට්ටිය නෑ කවුරු. ඉන්නේ එකම එකයි යක්ෂයා යත් දෙවියන් වහන්සේට යටත් වෙලා ඉන්නේ. යක්ෂයාට මිනිහට යක්ෂයාට පුළුවන් මිනිහට වඩා දේවල් කරන්න. මිනිහට වඩා හුඟක් දේවල් යක්ෂයාට කරන්න පුළුවන්. මිනිහා වාෂ්ප කරන්න පුළුවන් යක්ෂයාට බලන් ඉන්නේ නැද්දි? නමුත් දෙවියන් වහන්සේට පුළුවන් යක්ෂයාත් වාෂ්ප කරන්න. ඒක මතක තියාගන්න.
අපි දෙවියන් වහන්සේ තුළ ජීවත් වනවා නම් අපිට කිසි බියක් නැහැ, සැකක් නැහැ. අපේ අදහස් දෙවියන් වහන්සේගේ අදහස් හා සමාන වෙනවා නම් අපිට කිසිම බියක් නැහැ, සැකක් නැහැ. අපිට කිසිම ප්‍රශ්නයක් අපේ ජීවිතේ ගොඩනැගෙන්නේ නැහැ. ප්‍රශ්නයක් වන්නේ අපේ සිතුවිලි දෙවියන් වහන්සේගේ සිතුවිලිට පරස්පර හා විරෝධී වෙනවා නම්. දෙවියන් වහන්සේ අපේ ජීවිතේ සලසනවා. නිල්තන ගොල්ලේ මා සතපන්නෝ මගේ සමිඳු එඬේරානෝ. උන්වහන්සේ අපි නිල්තන මත සතක් වනවා. අපිට අවශ්‍ය කරන ජලය කෑම සියල්ලක්ම දෙනවා. ඇඳුම් පැළඳුම් දෙනවා. ඒවට අපි බය වෙන්න ඕනේ නැහැ. හැබැයි අවශ්‍ය වන්නේ දෙවියන් වහන්සේගේ අනපනත්වම ජීවත් වෙන්න. උන්වහන්සේගේ අනපනත පළවෙනි අනපනත මොකක්ද? යේසුස් ස්වාමීන් වහන්සේ කිව්වේ තමුන්ගේ අසල්වැසියට ප්‍රේම කරන්න. තමුන්ට ප්‍රේම කරන්නාක් මෙන් අසල්වැසියට ප්‍රේම කරන්න. අසල්වැසියට ප්‍රේම නොකරන කවුරු හරි සිටිනවා නම් කවදාකවත් දෙවියන් වහන්සේට ප්‍රේම කරන්න බෑ. තමුන්ට තනියම බුදු වෙන්න බෑ. සියලු සමූහයත් එක්ක තමයි දෙවියන් වහන්සේට යන්න ඕනේ. සමූහයට ගුණධර්ම කියා දෙමින් සුමගට හරවමින් තමයි අපි දෙවියන් වහන්සේ වෙත යන්න ඕනේ. තමුන් විතරක් සුමගට හැරෙමින් අනිත් ඒවා නරකාදී තල්ලු කර දමලා අපිට දෙවියන් වහන්සේ වෙත ළඟා වෙන්න බෑ. නමුත් දෙවියන් වහන්සේගේ මේ වචනය අහන්නේ නැත්නම් කවුරුවත් දෙවියන් වහන්සේ වචනේ අහන්න සලසනවා. අහන්නේ නැත්නම් කන් දෙකෙන් අහගෙන හිටියට මදි. ඒක මනසට අරගෙන අධ්‍යාත්මයට කිඳා බස්සවන්නේ නැත්නම් ඊට පස්සේ එන්නේ දෙවියන් වහන්සේගේ ශාපය. දෙවියන් වහන්සේගේ ශාපය ආවම බොහොම භයානකයි. ගැලවෙන්න බෑ. කොයි පැත්තෙන් දෙන්නේ හිතන්න බෑ. හිතන්න ගියේ මිනිහට පිස්සු හැදෙනවා. යා මොන තත්ත්වයේ හිටියත් මොන ලොකුකම් දැරුවත් මොන තරතුරු දැරුවත් දෙවියන් වහන්සේට ඒව වැඩක් නෑ. දෙවියන් වහන්සේ කියලා තියෙනවානේ මට කිසිම තනතුරේ වැඩක් නෑ. උන්වහන්සේ කියන්නේ ගෘහ නිර්මාණ ශිල්පියා විසින් ඉවතලන ගල උන්වහන්සේට වැදගත් වෙන්නේ. ගෘහ නිර්මාණ ශිල්පියා විසින් ඉවතලන ගල කියලා කියන්නේ සාමාන්‍ය ලෝකේ විද්‍යාවට අනුව මිනිහා පිළිගන්න දේ දෙවියන් වහන්සේ ඉවතලනවා. දෙවියන් වහන්සේ ඒක ඉවතලනවා. දෙවියන් වහන්සේ ඒක කුණු බාල්දියට දානවා. මිනිසා විසින් ඉවතලන දේ දෙවියන් වහන්සේ මුල් කොට ගන්නවා. මේක තමයි මගේ වටිනාම දේ කියලා. කවුරු හරි කාව හරි හෙලා දකින්නවා නම් ඒ හෙලා දකින්න මිනිහට දෙවියන් වහන්සේ සලකනවා. ඒ හෙලා දකින්න මිනිහව දෙවියන් වහන්සේ බලවත් කරනවා. හෙලා දකින්න මිනිහා හෙලා දකින්න මිනිහා හෙලා දැක්මින් භාජන වෙන මිනිහා උන්වහන්සේ උසස් කරනවා. හෙලා දකින්න මිනිහා ඒ මිනිහව දෙවියන් වහන්සේ පහත් කරනවා. උන්වහන්සේ කියලා දෙනවා. උස්තන් පහත් කරනවා පහත්ෙන් උස් කරනවා කියලා. යේසුස් ස්වාමීන් වහන්සේ දෙවියන් වහන්සේගේ දෙවෙනි තන් වහන්සේ පුත්‍රයන් වහන්සේ මේ ලෝකෙට වැඩම කරේ මිනිසෙක් හැටියට. උන්වහන්සේ මිනිසෙක් හැටියට වැඩම කරපු අවස්ථාවේදී හැමෝම බලන් හිටියේ දෙවියන් වහන්සේ එන්නේ ඊශ්වර ජනයා බලන් හිටියේ දෙවියන් වහන්සේ එන්නේ රජ කෙනෙක් හැටියට කියලා. පුරාණ ඊශ්වරය කියලා තිබුණානේ. දෙවියන් වහන්සේ වැඩම කරනවා කියන්නේ. නමුත් දෙවියන් වහන්සේ වැඩම කරේ මහා රාජ මන්දිරයක තුලින් නෙමෙයි ගවලෙනක ඉපදුනේ. හිතාගන්න බැරි වුණා කවුද කියලා.
උන්වහන්සේ තාමත් ආවේ නැහැ කියලා ඊශ්‍රායල් ජනයා ඔය මොකද්ද කළු ගලකට ඔළුව හප්පා අඬනවලු. දෙවියන්වහන්සේ ආවේ නැහැ කියලා. නෝ දෙවියන්වහන්සේ ඇවිල්ලා ගිහිල්ලා අවුරුදු 2000ක් වෙනවා දැන්. 2000ක් පහුව. 2021ක්. නමුත් දෙවියන්වහන්සේ ආවේ එහෙමයි. ඒ අවස්ථාවේදී පරිසිවරු දෙවියන්වහන්සේට නිගා කරා. උන්වහන්සේ කියපු වෙලාවේදී උන්වහන්සේ අන්‍යාර්ථයෙන් කිව්වා උන්වහන්සේ දේව පුත්‍රයා කියලා. කියන අවස්ථාවේදී ඒක තමයි උන් අල්ලගත්තේ. මේ මිනිහ කොහෙවත් යන මිනිහ දෙවියන් වහන්සේගේ පුත්‍රයා කියලා කියනවා. ඒක නිසා මෙයාව මරන්න ඕනේ කියලා. මොකද එකක් තමයි තව එකක් තමයි ඒගොල්ලන්ගේ ජීවිතයට විරුද්ධව කියපු දේවල් ඇනුණා. ඒගොල්ලන්ගේ ජීවිතයේ දෙවියන් වහන්සේ න්යායය දෙවියන් වහන්සේ උන්ගේ ජීවිතය ගැන කිව්වා. ඔය ඇවිදින්නේ මිනිවල්. මොකද මිනිවල් කියලා කියන්නේ මිනිවලක් ඇතුලේ සාමාන්‍ය කුණු වෙලා තියෙන්නේ. ජීවිතය ඇතුලේ කුණු ඔක්කොම පව්. නමුත් ලෝගුව පෙරවුන් ගිහිල්ලා පාරේ මැද හිටගෙන ඕ කියලා දෙනවා අතුල් දුස්සලා අර කවුරු එනවා දැක්ක හැටියෙම. හරි ආසයි ගරු මුහුමන් ලබන්න. නම්බු ලබන්න. ඒ කියනවා ඒගොල්ලෝ හරි ආසයි මගුල් ගෙවල් ගිහිල්ලා මුල් තැන මුල් පුටේ වාඩි වෙන්න. ලොකු තැන් වල වාඩි වෙන්න වැජෙන්න හරි ආසයි. එහෙම වැජෙන්න ආසාවක් තියෙන කෙනෙක් ඉන්නවා නම් කවුරු හරි හිතා ගන්න දැම්මම එන්නේ නරකාදියට. මතක තියාගන්න. කවුරු හරි ආසාවෙන් ඉන්නවා නම් දැන් මම මේක අහන වීඩියෝ එක අහන ඉන්නවනේ කට්ටිය. හොඳම උදාහරණේ තමුන් නරකාදියට යන බව කියන්න පුළුවන් එක ලකුණක් මේකේ වැටෙනවා. තමුන් හිතන්න බලන්න. තමුන් ආසයිද මේ වැජෙන්න. වැජෙන්නවා කියලා කියන්නේ මෙහෙමයි. වැජෙන්න අවස්ථා ක්‍රම දෙකක් තියෙන එකක් නියතමානීව වැජෙන්න පුළුවන්. අහංකාරව වැජෙන්න. අහංකාරව වැජෙන්න ආසාවක් තියෙනවා. කාම මිනිසුන්ගේ පල්ලෙට දාලා මම තමයි ලොක්කම් මේකේ මම තමයි ලොක්කම් මට වඩා කවුරු කෙනෙක් නෑ මම තමයි දෙවියන් වහන්සේ මම අන දුන්නත් කෙලිම අනිත් හෙන ගහලා යනවා කියලා. එහෙම හිතන කෙනෙක් ඉන්නවාද කවුරු හරි කෙනෙක්? අන්න එයා හිතා ගන්න. එයා යන්නේ මරණයෙන් පස්සේ නරකාදියට. මේක දෙවියන් වහන්සේගේ වචනය.
දෙපා ළඟ තබාලා පස් පියුම් නෙලා මෑණියම් පුදාලා පහන් දල්වලා ඇයට ඇස යොමාලා මෑණියේ කියා දෙව් මව් තුරුල්ලේ පහස යමු සොයා. මෙම ගීතයත් හදලා තියෙන්නේ පාද මර්සින් ජයකොඩි එතුමා OMI පාද කෙනෙක්. නිර්මල මරිනිකායේ පියතුමෙක්. එතුමා හරි ආදරේ දේවමාතාන් වහන්සේට. අපි දේවමාතාන් වහන්සේට හරි ආදරේ වෙන්න ඕනේ. අපේ මෑණියෝ, අපේ මනුෂ්‍ය සංහතියේම මෑණියෝ. අපි දේවමාතාන් වහන්සේට අපේ ප්‍රශ්න කියන්න ඕනේ. අපි දේවමාතාන් වහන්සේට අපේ ප්‍රශ්න, අපේ ජීවිතේ ගැටලු කියන්න ඕනේ. දෙවියන් වහන්සේට දේවමාතාන් වහන්සේ තුලින් තමයි අපි උන්වහන්සේගේ මධ්‍යස්ථකම තුලින් තමයි අපි බාර දෙන්න ඕනේ. ඔය දෙවියන් වහන්සේ කියන්නේ සර්ව බලාත්ම අතිබල සර්ව බලධාරී දෙවියන් වහන්සේ. අපිට සමහර දෙවියන් වහන්සේගේ මුණ බලන්න බෑ කොහොමදත්. කාට දෙවියන් වහන්සේගේ මුණ බලන්න බෑ. අපිට ඉරේලිය බැලුවොත් එහෙම අපි විනාශ වෙනවා වගේ දෙවියන් වහන්සේගේ මුණ බැලුවොත් එහෙම අපි විනාශ වෙනවා. ඒ තරමට දෙවියන් වහන්සේ ඇති සර්ව බලධාරී. ඒක නිසා අපි දේවමාතාන් වහන්සේට යාඥා කරන දෙවියන් වහන්සේට යාඥා කරන දේවමාතාන් වහන්සේ තුලින් අපිට දෙවියන් වහන්සේට යාඥා කරන්න පුළුවන්. බැරි කමක් නැහැ දෙවියන් වහන්සේට යාඥා කරන්න. නමුත් දෙවියන් වහන්සේගේ මුණ බලන්න බෑ අපිට. අපි පව්කාරයි. ඒක නිසා අපි බලමු දේවමාතාන් වහන්සේට මේ ප්‍රශංසාව කියන්නේ.
දැන් අපි අපේ ආගමේ නම් අනිත් ආගමක වෙන්නේ නැහැ. මිනි පිටිනියට ගිහිල්ලා මිනි පිටිනියේදී මිනිය වලට පාත් කරනකොට මිනි පෙට්ටිය වලට පාත් කරනකොට අර මැෂින් එකෙන් පාත් කරනකොට මෙන්න මේ ගීතිකාව ගහනවා. Nearer my God. Nearer my God කියන්නේ දෙවියන් වහන්සේ ළඟ. මාගේ දෙවියන් වහන්සේ ළඟ. මේ ගීතිකාව ගහනකොට ඒ වෙලාවේදී මුගක් අයට හරි දුක හිතෙනවා. මුගක් අයට ඇඬෙනවා ඒ වෙලාවට. පේනවා. තමුගේ මිනිස්සයා වලට යනවා. නමුත් ඒ මිනිහා වලට යනව නෙමෙයි ඒ මිනිහා මේ ලෝකේ අතහැරලා ගියේ මරණ මොහොතේදී. ඒ මිනිහා මල කඳ විතරයි තියෙන්නේ. එතන ඒ මිනිහා නැහැ. තම මරණය සිහි කරන්නේ. මරණය සිහි කරමින් මේ ජීවිතය ගත කරන්නේ. කාටවත් කරදරයක් නොකර තමුන්ට වැරදි කරන අයට පවා සමාව දෙමින් ජීවත් වන්න කිව්වේ ඒකයි දෙවියන් වහන්සේ.
එහෙනම් මං කියපු දේවල් හොඳට සිතේ ධාරණය කරගෙන දෙවියන් වහන්සේ තුල දැහැමි ජීවිතයක් ගත කරන මේ මා ඉල්ලා සිටිනවා. එන ඔබ සියලු දෙනාට දෙවියන් වහන්සේගේ පීඨ ආශිර්වාදය මා ප්‍රාර්ථනා කරනවා. සුබ දවසක්, සුබ ජීවිතයක්, සුබ අනාගතයක් හොඳින් සිටින්න.